Hello friends. ඔයාගේ පුංචි පොඩ්ඩා දන්නවද වෙලාව කියන්නේ? ඔයා පොඩ්ඩට වෙලාව කියන්න කියලා දුන්නද? ඔන්න එහෙනම් මේ වීඩියෝ එක බලන්න. මේ වීඩියෝ එකෙන් අපි ඉංග්‍රීසි වලින් වෙලාව කියන්න වගේම තමන්ගේ පුංචි පුංචි දේවල් ගැන කියන්නත් ඉගෙන ගන්නවා. Okay. Let's go to video. මම හැමදාම නැගිටින්නේ උදේ 6ට. කොහොමද මේක කියන්නේ? මං හැමදාම නැගිටින්නේ උදේ 6ට. I wake up at 6 o'clock every day. 6 o'clock. කිසියම් නිශ්චිත වෙලාවක් අපි හඳුන්වනවා නම් o'clock කියන එක අපි භාවිතා කරනවා. අපි හිතමු 7ට 7 o'clock, 8ට 8 o'clock, 11 o'clock. මෙන්න මේ විදිහට කිසියම් නිශ්චිත වෙලාවක් අපි කියනවා නම් කිසියම් ඉලක්කමක් එක්ක o'clock කියන එක භාවිතා කරනවා. එහෙනම් මං උදේ නැගිටින්නේ හැමදාම 6ට. I wake up at 6 o'clock every day. එතකොට වෙලාවට කලින් අපි දක්වන නිපාතය at. I wake up at 6 o'clock every day. දැන් මෙහෙම හිතන්න. මාෂා නැගිටින්නේ හැමදාම උදේ 6ට. මේක කියන්නේ කොහොමද? එතකොට අපිට ඒක කියන්න සිද්ධ වෙනවා මාෂා wakes up at 6 o'clock every day. ඒකට හේතුව තමයි අපි කිසියම් පුජ්‍යලයක් හඳුන්වනවා නම් සරල වර්තමාන කාලයේදී wakes up s શબ્දය verb එකට යොදා ගන්නවා. එතකොට මම නම් උක්තය බහුවචනයෙන් අපි කියන්නේ තව කෙනෙක් ගැන හඳුන්වනවා නම් ඒක වචනයකදී wakes up වෙනවා. දැන් සරල වර්තමාන කාලය මේ දේවල් දරුවන්ට කියලා දෙන්න නෙමෙයි මං කියන්නේ. ඔයා දැනගන්න. මොකද පොඩ්ඩන්ට වගේම ඔයාලටත් මේ පාඩම් ගොඩක් වැදගත්නේ. Okay, let's go next clip. I comb my hair after brushing my teeth. මම්මගේ ඔළුව පීරනවා. comb කියනවා හිස පීරනවටත් කියනවා පනාවට කියන noun එක විදිහටත් කියනවා. එතකොට I comb my hair after brushing my teeth. කිසියම් දෙයකට පස්සේ කියලා කියන්න මොනවා හරි දෙයක් කරාට පස්සේ. දැන් මේකත් වෙලාවට කාලය හඟවන පදයක්නේ කිසියම් දෙයක් කරාට පස්සේ. එතකොට after කියන නිපාතයට පස්සේ පුතේ අපි අනිවාර්යයෙන්ම verb එකක් තියෙනවා නම් ඒක ing වලින් තියෙනවා. before සහ after දෙකටම මේක පොදුයි. එහෙනම් මං හැමදාම දත් මැද්දට පස්සේ ඔළුව පීරන්නේ. I comb my hair after brushing my teeth. දැන් ඔය after වලට පස්සේ ing යෙදෙනවා කියන එක ඔළුවේ තියාගෙන අපි හිතමු මෙහෙම. එතකොට before සහ after කියන නිපාත කාලය හඟවන නිපාත දෙකටම පස්සේ යෙදෙන verb එක ing වලින් තියෙනවා. දැන් මෙහෙම හිතන්නකෝ. මම හැමදාම උදේ ආහාරය ගන්නේ දත් මැද්දට පස්සේ. එතකොට කොහොමද කියන්නේ? I take my breakfast after brushing my teeth. I take my breakfast after brushing my teeth. මෙන්න මේ විදිහට අපිට කියන්න පුළුවන්. දැන් before කියන එකත් අපි ඉස්සරහට කතා කරමු. ඊළඟ clip එකට ගිහින් බලමු අපි ඇඳුම් අඳින්නේ කොයි වෙලාවටද කියලා. එයා ඇඳුම් අඳින්නේ 7:30ට 7:20ටලු. එතකොට ඒක කොහොමද කියන්නේ? I wear my uniform at 7:20. 7:20 7:20. එතකොට එතනදිත් අපි නිශ්චිත වෙලාවක් හඳුන්වනවා. ඒ නිශ්චිත වෙලාවට කලින් at කියන නිපාතය යොදා ගන්නවා. I wear my uniform. මමගේ යුනිෆෝම් එක අඳින්නේ at 7:20. 7:20ට. 7:40ට කොහොමද කියන්නේ? එහෙනම් 7:40. මෙහෙම වාක්‍යයක් හිතන්න. මම කෑම කන්නේ නැත්නම් මම්මගේ බ්‍රෙක්ෆාස්ට් එක ගන්නේ 7:45ට. එතකොට I take my breakfast at 7:45. 7:45.
මෙන්න මේ විදිහට නිශ්චිත වේලාවක් හඳුන්වනකොට at කියන නිපාතයත් එක්ක මෙතනදී I wear my uniform at 7:20. 7:20ට. Okay? පොඩ්ඩුන්ට මෙන්න මේ දේවල් පැහැදිලිව කියලා දෙන්න. Next one. මං ඉස්කෝලේ යන්නේ 7:45ට. ඔන්න බලන්න 7:45. I go to school by bicycle. මං ඉස්කෝලේ යන්නේ බයිසිකලෙන්. හොඳේ. I go to school by bicycle at 7:45. 7:45ට. එතකොට ඊට කලින් නිශ්චිත කාලයක් හඳුන්වන නිසා at කියන නිපාතය යොදාගත්තා. එතකොට I go to school by bicycle. බයිසිකලෙන් බස් එකෙන් by bus at 7:45. 7:45ට. Okay. Let's go next clip. ඊට පස්සේ ඉස්කෝලේ ගිහිල්ලා lessons පටන් ගන්නෙ කොහමද කීයටද බලමු. I start having lessons. මගේ පාඩම් පටන් ගන්නේ පාඩම් කරන්න පටන් ගන්නේ at 8:30. 8:30ට. at නිශ්චිත නිපාතය නිශ්චිත කාලයක් හඳුන්වනකොට 8:30ට 8:30. I start having lessons at 8:30. පාඩම් වැඩ පටන් ගන්නවා 8:30ට. දැන් මං හිතනවා මේ නිශ්චිත වේලාව කියන එක ඔයාට දැන් තේරෙනවා. අපි බලමු දැන් දිවා කාලය කියන්නේ උන 12යි වෙලාව. ක්ලොක් එකේ 12 පෙන්නනවා. I have lunch. මන් දිවාහාරය ගන්නේ with my classmates. මගේ ක්ලාස්මේට්ලත් එක්ක at noon. මධ්‍යහනේ. දැන් noon කියන වෙලාව පුතේ සාමාන්‍යයෙන් 12ත් 2ත් අතර කාලයට අපිට යොදා ගන්න පුළුවන්. ඔය good afternoon කියන්නේ බොහෝ විට 12ත් 2ත් අතර වගේ හමු වෙන පුච්චලයන්ට. එතකොට I have lunch with my classmates at noon. මම්මගේ දිවාහාරය දවාලේ ගන්නේ මගේ යාළුවොත් එක්ක. එහෙම නැත්නම් මගේ ක්ලාස්මේට්ලත් එක්ක. Okay? Next one. 3:30 වෙද්දී මම්මගේ පාඩම් වැඩ ඉවර කරනවා. එතකොට කොහොමද කියන්නේ? I finish all lessons at 3:30. at 3:30 දැන් එතකොට ඔරලෝසුව පුරාම තියෙන නිශ්චිත කාලයන් අපි හඳුන්වන්න දන්නවා දැන්. ඒ දේවල් හඳුන්වන්න කලින් අපි at කියන නිපාතය යොදා ගන්නවා. I finish all lessons at 3:30. මං සියලු පාඩම් වැඩ අවසන් කරනවා 3:30ට. Okay? දැන් අපි බලමු පාඩම් වැඩ අවසන් වුණාට පස්සේ මගේ දවසේ වැඩ කටයුතු අපි කොහොමද කරන්නේ කියලා. මං අම්මත් එක්ක shopping යනවා 4ට. එතකොට I go shopping with mom. with my mom, with mother ඕන එකක්. I go shopping with mom at 4 o'clock. ඔන්න 4ට යන්නේ. එහෙනම් 4 o'clock. දැන් ඔයාලට වෙනසක් තේරෙන්නේ නැති. අපි කිසියම් පැය ගාණක් හඳුන්වනවා නම් 4 5 එහෙම හඳුන්වනවා නම් o'clock යොදා ගන්නවා. මුලින් අපි කතා කරේ 4ට නැගිටින්නේ 7 o'clock. දැන් 4ට අම්මත් එක්ක shopping යන්නේ 4 o'clock. දැන් මේක 4:30 නම් අපි o'clock යොදා ගන්නෙ නැහැ. හොඳේ? දැන් මේක බලන්නකෝ. ඒ විදිහටම මම්මගේ homework කරනවා 5ට. එතකොට I do my homework at 5 o'clock. එතකොට 5 කියන එක පැය සංඛ්‍යාවකින් අපි කියන්නේ 5:30 5:10 5:20 5:45 නෙමෙයි. එහෙම කියනවා නම් o'clock යදාගන්නේ නැහැ. හොඳට ඔලුවට දාගන්න. එතකොට කිසියම් නිශ්චිත වේලාවක් පැය සංඛ්‍යාවකින් හඳුන්වනකොට අපි o'clock කියන එක යොදාගත්තා. එතකොට I do my homework at 5 o'clock. 5ට තමයි මම මගේ homework කරන්නේ. නේද? දැන් අපි බලමු ඔන්න තියෙනවා I take a bath every night. හැම රාත්‍රියකම මම නානවා.
I have a bath කියන්නත් පුළුවන්. Take a bath කියන්නත් පුළුවන්. I take a bath every night. හැම රැයකම every night. හැම උදයකම every morning. I take a bath every morning. මං හැම උදයකම නානවා. Every night. සෑම දිනකම every day. මේ වගේ කාලය හඳුන්වන්න සෑම රැයකම සෑම දවසකම සෑම උදෑසනකම මේ දේවල් කියන්නත් පුළුවන්. අපි බලමු එයාලා ඩිනර් එක ගන්නේ on 6 o'clock. I have dinner at 6 o'clock. 6ට ඩිනර් එක ගන්නවා. එහෙනම් 6 නිශ්චිත වෙලාවක්. පැය සංඛ්‍යාවකින් හඳුන්වන්නේ o'clock කියන එක යොදා ගන්නවා. I take dinner කියන්නත් පුළුවන්. I have dinner කියන්නත් පුළුවන්. At 6 o'clock. 6ට තමයි මම ඩිනර් එක ගන්නෙ. දැන් මං හිතනවා ඔයාට මේ කාලය පිළිබඳ දල අදහසක් හොඳ අදහසක් එන්න ඇති කියලා. අපි අවසාන ක්ලිප් එකට යමු. I go to the bed at 9 o'clock. මම නිදා ගන්නවා 9ට. 9ට නිදා ගන්න ඇඳට යනවා. I go to the bed at 9 o'clock. මං හිතනවා පුංචි දරුවෝ විතරක් නෙවෙයි දරුවන්ට කියලා දෙන්න කලින් ඔයත් වෙලාව කියන එක ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න ඇති කියලා. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. ඊට කලින් කියන්න ඕනේ පුංචි බබාලත් එක්ක කටයුතු කරන ඔයාලා වෙනුවෙන් Learn with Yuki worksheet package එකක් අරන් ආවිලා තියෙනවා. මේ worksheet package එක වයස අවුරුදු 3ත් 5ත් අතර දරුවන්ට ගෙදරදි වගේම ප්‍රීස්කූල් එකේදී වැඩ කරන්න works 100කට අධික worksheet සංඛ්‍යාවක්. ඉතින් මේක cash on delivery හරහා ඔයාට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. WhatsApp number එකට message එකක් දාන්න. ඉතින් අද වීඩියෝ එක බලවට ගොඩක් ස්තුතියි. Thanks for watching. Don't forget to subscribe me. And don't forget like, share and comment. Bye bye.